ලාභෙටම ගන්න පුළුවන් ඉලෙක්ට්‍රික් ගිටාර් ස්ට්‍රින්ග්ස් Orphee. අද කතාවයි ගැන අපි SLunprofessional. අපි මේ Orphee brand එක ගැන ඔයාලට වැඩි යමක් කියන්නේ නැහැ අද. මොකද අපි acoustic guitar string review කරද්දි මේක ගැන කියලා තියෙනවා. ඒ නිසා ඒ වීඩියෝ එක අපි පල්ලා description එකේ දාලා තියෙනවා. ඔයාලට ඒක check කරලා බලන්න පුළුවන්. හරි. අපි එන කෙලින්ම unbox කරලා බලමු. හරි. වෙනදා string වගේ තමයි. මෙන්න මේ වගේ stickers ගොඩක් හම්බ වෙනවා අපිට. මේවා අපිට කිසි දෙයක් වැඩක් නැහැ. right. මෙන්න මේ විදිහට තමයි අපි string pack එක හම්බ වෙන්නේ. මේක seal pack එක කලින් වගේ මෙන්න මේ පොඩි cut එකක් තියෙනවා අපිට ඉරන්න පුළුවන්. right. මේ තමයි Orphee guitar strings. අපි පොඩ්ඩක් inspect කරලා බැලුවොත් මල කවපේ වෙනවා ඇත්තටම අපිට දකින්න හම්බෙන්නේ නැහැ. මෙයාලා color code කරලා තියෙන edges. ඒ නිසා ඊටම පහසුවෙන් අපිට අඳුර ගන්න පුළුවන් මොන string එකද කියලා. හරි. එහෙනම් අපි string දාලා බලමු. One eternity later. හොඳයි Orphee මොනවද අපිට ඒ ගැන කියන්න තියෙන්නේ? සරලව කතාව කිව්වොත් වැඩක් නැහැ. මේක ගන්න එපා. ඔයාලා ස්ටේජ් එක ප්ලේ කරනවා නම් හරි රෙකෝඩින් වලට යනවා නම් හරි කවදාවත් Orphee strings නම් මේක යූස් කරන්න එපා. හේතුව ටෝන් එකක් වැඩක් නැහැ. හරිම මෙටල් ආටිෆිෂල් ටෝන් එකක් එන්නේ නිකන් ප්ලේ කරන්න ආසෙ හිතෙන්නේ නැහැ. අනිත් එක තමයි මේ ස්ට්‍රින්ග්ස් හරිම අන්රිලයබල්. කොයි වෙලාවෙ කැඩීද කියලා අපිට වත් ෂුවර් නැහැ. E ෆස්ට් එක ස්පෙෂලි ඉක්මනට කඩලා යනවා. ඉතින් ස්ටේජ් එක ප්ලේ කරන වෙලාවක ඩුක් ගාලා ඔක ගියොත් එහෙම I think දක්ෂයෙන් නම් අනිත් ස්ට්‍රින්ග්ස් වලින් මැනේජ් කරගනි. සාමාන්‍ය කෙනෙකුට නම් ඉතින් ටිකක් අමාරුයි. ඒ නිසා අපි කවදාවත් සජෙස්ට් කරන්නේ නැහැ මේක ප්‍රොෆෙෂනලි ප්ලේ කරන්න සුසු ස්ට්‍රින්ග් වර්ගයක් කියලා. මේ දවස්වල තියෙන ගානත් එක්ක හැබැයි සලකපුවාම ලොකු ගණන් වලට දීලා ස්ට්‍රින්ග්ස් ගන්න කට්ටිය අදිමදි කරනවා. ඉතින් ප්‍රැක්ටිස් කරන කෙනෙක් නම් ගෙදර දොරේ නම් ප්‍රැක්ටිස් කරන්නේ නිකන් හොබි එකක් විදිහට කරනවා නම් ඉතින් වරදකුත් නෑ. අපි මේකත් ගෙන්න ගන්න ලින්ක් එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න ඔයාලට ක්ලික් කරලා බලන්න පුළුවන්. හරි එහෙනම් අපි ඊළඟ දවසේ අලුත් ගිටාර් ස්ට්‍රින්ග් රිවිව් එකකින් හම්බෙමු. ඔයාලා කැමති ස්ට්‍රින්ග්ස් තියෙනවා පල්ලා කමෙන්ට් කරන්න. අපි පුළුවන් හැම වෙලාවකම ඔයාලගේ අදහස් වලටත් අහුම්කම් දෙන්න කැමතියි. හොඳයි ජය වේවා.